රහත් වෙච්ච ගමම ගීව ඉඳලා රහත් වුණොත් අරම තියෙනවා එහෙම සූත්‍රවල එනවා රහත් වෙච්ච ගාම එහෙම එක සිවුරු හොයාගෙන යනවා එහෙම එහෙම තියෙනවා කියන. අද නම් ඉන්නවනේ. අපිට ඉතින් ඇත්ත ගැටලුවක් නැහැ කොහොම හිටියට. අපිට ඕනේ ධර්මයයි ප්‍රැක්ටිස් එක කරලා ඒක හොයන්න ගියොත් අර zoo එකේ ගිහිලා ජිරාෆ් ලයි මේගොල්ලෝ හොයනවා වගේ අපිට හොයන්න බෑනේ. අපිට ඒක ඇතුලේ හිත පේන්නේ නැහනේ. හිත ඇතුලෙන් රහත් වෙන එක වෙන්නේ සාමාන්‍ය හිතක්වත් පේන්නේ නැතිකොට. එතකොට සාමාන්‍ය ඒක වැඩි හොයන පැත්තක් නැතුව තියෙන එක හොඳයි. මෙහෙම බලන්න පුළුවන් අපේ දිහා. මන්නම් හිතනවා අපේ දිහා බලන්න පුළුවන්. අපි මේ පාත් එක ප්‍රැක්ටිස් කරන යනකොට අපිට වෙන්දට වඩා රාගය, ද්වේෂය, මෝහය අඩු වෙනවද කියලා. ඒක හොඳ ගයිඩ් ලයින් එකක්. ඒ කියන්නේ අපි දිහා අපි මේ ප්‍රැක්ටිස් එක මොනවා හරි වෙන්න ඕනේනේ. හැබැයි අපිට උනත් මොන හරි ධර්මයේ පැහැදිලිනොත් මං සෝවාන් වුණා හරි එහෙම කියන එක සුදුසු නෑ, ෂුවර් නෑ. අපිට ඕව කොන්ෆිඩෙන්ස් එකෙන් හිතෙන්ඩ පුළුවන්, එක එකව වෙන්න පුළුවන්. බුදුහාඳුන කාලෙත් එක වුණා. එතකොට අපි ධර්මයකට මොයව කළා ගියෝතින් ජර්මන් හාඳුරු කාටත් ඉස්සර ජර්මන් හාඳුරුකම් දන්නවද මං ඔය රිෆර් කරන්නේ? මං ගැන දන්නේ නැති වෙතිනේ තමයි. මගේ ගුරු වෙච්ච ස්වාමීන් වහන්සේ උන්වහන්සේ ගාවටත් එක එකයි ඇවිල්ලා සමාහගල ස්වාමීන්සේගේ බණ අහගෙන ඉන්නේ නෑ. මේ අපේ ලංකාවේ දන්නේ නැද්ද අමාරුවෙන් දූපතට ඇවිල්ලා එක ස්වාමීන් වහන්සේ කෙනෙකුත් වයසක. ඒක රෙස්ට්‍රික් කරලා තිබ්බ හම්බෙන්නේ වහෙම. ඉතින් ඔහොම අමාරුවෙන් ඇවිල්ලා ස්වාමීන් වහන්සේ මොනවාද මොකද්ද ස්වාමීන්සේ බණ ඇහුවේ නෑ. මං හිටියා සයිඩ් එකේ. ස්වාමීන් වහන්සේ ඔක්කොම ඉවරුනම් පස්සේ ස්වාමීන් වහන්සේට කිව්වා, "I am very happy that I heard from you, Venerable Sir, that you have attained the highest" කියලා. ස්වාමීන් වහන්සේ හරීම දැන් හයස් කියලා කියන්නේ රහත් වුණා කියලා. ස්වාමීන් වහන්සේක පාටම මෙහෙම අර ටොපික් එක මෙයා කරලා, "No, no, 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 I didn't say that. I can say that I have done my very best" කියලා. ඉතින් ඔව් සාමාන්‍යයෙන් අර අපි හොයන්නේ නරකයි වැඩිය. ඒක නිර්මාක් නෑ. අපිටුණත් අපිටවත් කියාගන්න නරකයි. අපි ප්‍රැක්ටිස් එකක් කර කර ගියාම හරි වෙන්න පුළුවන් මෙච්ච කෙනෙක් දැනගන්න පුළුවන් වෙලා කියලා. හැබැයි ඒක හැබැයි නොවි වුණා කියලා හිතන්න ගොඩක් අවස්ථා තියෙනවා. ඒක බාධාවක් වෙන්න පුළුවන්. තේන්නත් දන්නේ නෑනේ. විශේෂම අද කාලේ වෙන්න පුළුවන්.